ඔයාලට වගේම මටත් අමාරු වෙන දෙයක් ගැන තමයි මං අද කියලා දෙන්න යන්නේ. බලමු මොකක්ද කියලා. ඒ තමයි do, does, did කියන්නේ මොකක්ද කියලා අපි බලමු. තාම පැටලෙනවද බලමු අපි. do, does, did කියලා කියන්නේ verbs. do, does, did කියන්නේ verbs. නම් ක්‍රියාපද. do, does භාවිතා කරන්නේ simple present එකේදී. simple present එකේදී තමයි do, does භාවිතා කරන්නේ. ඇයි එතකොට මේ දෙකක් එතකොට do සහ does කියලා බලමු අපි. ඒ තමයි singular සහ plural නැත්නම් ඒක වචන සහ බහුවචන වෙනුවෙන් තමයි දෙකක් එහෙම present එකේදී භාවිතා කරන්නේ. ඔන්න I, we, you, they කියන බහුවචන pronouns ටිකට අපි do භාවිතා කරනවා. ඔන්න බහුවචන pronouns ටික. එතකොට බලමු අපි මොනවද singular pronouns කියලා. ඒව තමයි he, she, it කියන ඒක වචන නැත්නම් singular pronouns ටික. ඒත් එක්ක අපි does භාවිතා කරනවා. එතකොට did භාවිතා කරන්නේ අපි මෙන්න මේ simple past එකට. දැන් ඔයාලට තේරෙන්න ඕන එතකොට do, does, did කියලා කියන්නේ helping verbs. අපිව භාවිතා කරනවා උපකාරක පද කියලා. එතකොට මෙන්න මේ do, does, did ගැන මූලික දැනුමක් ඔයාලට දැන් එන්න ඇති. ආයෙ පැටලෙන්නේ නැහැ නේද? ඊළඟට අපි බලමු ඊළඟ පාඩමෙන් අපි කොහොමද මේවා භාවිතා කරන්න කියලා. එතකන් subscribe කරන්න Let's Log YouTube channel එක.